अजित राजपक्ष मंत्री नियोजकता नायक तुम तमंगी स्तुति प्रकाश करंद गरुगता नायक तुमनी तामा तीर्णात्मक एवागेम राटे मुलुमह समाजेम कथा करन दिनयक बवट अद दिने पत् उना मे नियोजकता नायक तेरी में तरंग कटे याम संबंध मेतेंदी मम मुलिम अपे गरु पार्लिमेंतु चांदे दून नदून सियलूम देनाट मागे स्तुति पिरनामनो हेतु अदिन पास्से मम मे पार्लिमेंतु इन्न हेम देनागेम नियोज्य कथानायकवरया मम ए हेमोटम एक वगे कटयुतु करन्न ओन ए वगे मम विश्वास करनो गरु कथानायकतुमनि मम मे तरंगेट एन्न मे नम योजना वेन्ने अहंबेन नेवेयि गीवरत् मगे नाम अपे पक्षे विसिन तींदुवक् अरगेन तिबुना नमुत् पार्लिमेंतु तुल अपे पक्षातर तीन समगिय तवदुरटत् रेकगन्न अवश्य निसा यदा ये तरंगेट इदिरिपत् वेन्ने नेतुव मम अपे पक्षे तींदुवट हिसनामला ए अवस्थाव मम दुन्नु ए वगेम अद दवसे नेवतत् एन्ने मगे नम योजना वेन्ने पहुगिय अवुरुदु देक पुराम मे पार्लिमेंतुवट नवकेयक हटियट मम पार्लिमेंतुवट आवत् पार्लिमेंतुवे सभापति मंडले सामाजिकयेक विदियट ओय मूलासने पुटुवे वाडिविला इंदगेन मे पार्लिमेंतुवे इन्न सियलुम देनाट मट मगे कार्यभार इतामत् उनांदुवें ऊमनावें साधारणम करन्न मट पुलुवंकम लैबुना मम हितेंदि कवदावत् केनेकोट वैडी वैडीपुर उदव् करन्न एहेम नैत्तम् अडुवें उदव् करन्न हितागेन कटियुत्तु करेने मगे सीमाव तुल मम पुलुवं उप्परिम विदियट हेमोटम कैपवीम कर एनिसा अपे कंडायमे मंत्रीवरुंगे हेमोगेम इल्लीमक बवट पत् उना मे पार्लिमेंतु हिस्वेच्च नियोज्य कथानायक दूरे संदा मगे नाम योजना करन एनिसा अपे आंडुपक्षे इन्न अपे मति अमतुरु हेमोम एकट एकमतिकव तींदु करला तमय मम मे अवस्थावट एन्ने नमुत अपि हेमोम दन्नो अद मुलु महत् समाजयम मे छंदय पवत्तनेकट लोकु विरोधयक् तियेनवा नमुत अपि ओब हेमोम दन्नो मे पार्लिमेंतु संप्रदाय तुल अपिट मे वगे अवस्थावकदी मीट वडा वेनत् कलयुतु यमक् नैह ए निसा मे पार्लिमेंतुवे तियेन रीति स्थावर नियोग संप्रदायन् मे सियल्ल एकट एकतु कराम अपिट अद मे अवस्थावट मुहुण देन्न सिद्ध वेनवा ए निसा मम मे रटे पोदु महाजनतावगेन समाव इल्लनो मे रटे वटिना कालय अद मे पार्लिमेंतु तुल मे नियोज्य कथानायक दूरे सदा कैप करान्न सिद्ध वुणा एक अपे रटे तीन नीतिय अपे नीतियट कवरुत् हिसनम अन्न ओन एक तमय अद दिने सिद्ध वुणे नमुत् अद अपे आंडुपक्षे हेमोमत् एवागेम विपक्षे हेमोमत् मन दन्नो पौद्गलिकव मात एक किसी केनेक् मे पार्लिमेंतुवे तरह नैह अपि ओक्कोम एक आलु वगे एक मित्रयो वगेन ए गौरवे अपि हेमोटम तियेनवा ए निसा मगे देशपालन जीवितेत् एहेम गरु कथानायकतुमनि मात एक्क विरुद्धव देशपालन विरुद्धवादीन् कियला कोटसक् नैति तरमट मगे देशपालने मम मे ताक् दूरट कल्ला तियेनवा ए वगेम मम मे पार्लिमेंतुवट नवकेयक हटियट मे पार्लिमेंतुव नियोजनय करत् ममत् मे देशपालने लोकु कालयक् कैपवीम करपु केनेक् महाजन नियोजितेयक् विदियट गरु कथानायकतुमनि मा मे गत करन्ने 25 वेनि वसर मीट कलिन प्रादेशिक सभावक सभापतिवरे ए वगेम पलास सभावे अखंडव अवुरुदु 20ක් पलास सभा मंत्रीवरयेक हटियट हिटिया ए मम चंदे इल्लपु हेम वेलावकदिम मट अपे दृष्टिके जनताव चंदे दुन्ने पलवेनिया वेन्न देवेनिया वेन्न तुंगेनिया वेन्न मम पल्लेहट गिये नै हेमदाम मट युतुकम करा एनिसा मट मे महाजन नियोजितेयक् हटियट मगे वगकीम मगे कार्यभार इष्ट करन्न मट तियेन दैनुम मम वसर 25ක් पुरा एक विंदला तियेन मम ए मट पुलुवन् विदियट मे रटे जनतावट सेवय करला तियेन ए निसा अद अपि हेमोम दन्नो पार्लिमेंतुवे इन्न 225 देनाम मरन्न ओने कियला घातनय करन्न ओने कियला समाज मतयक् हदपु वेलाव अपि वेलावकट दुक्किन दुक हितेन हितेट मेच्चर काल समाजे वेनुवेन कैपकीम करला हेमदेम करला अपे समाजे मे विदियट परिवर्तनय करन्न समहर कंडायम वलट अद पुलुवंकम लैबिला तियेन ए निसा पहुगिय दवस इतामत् अवासनावंत सिद्धियक् सिद्ध वुणा मे पार्लिमेंतुवे नियोज्य कथानायकवरया वेनवा दकिन्न आशावेन हिटपु केनेक् अपे मियगिय सहोदर अमरकीर्ति अतुकोरल गरु मंत्रितुमा एतुमा मट मिय यन्न पय कीपेकट कल्नुत् एतुमा पय कीपेकट कल्नुत् मट कथा करा
අපි කිව්වේ මට කිව්වේ ඊළඟ පාර අපි හරියට සූදානම් වෙනු කියලා. ඒ නිසා පහුගිය ඇති වෙච්ච සිද්ධිති මිලේච්ච විදියට මානම් විශ්වාස කරන්න එක තස්තවාදී කියා ක්‍රියාවක් විදියට. ඒ තස්තවාදීන් විසින් මේ පාර්ලිමේන්තුවට අහිංසකම මන්ත්‍රීවරයෙක් මරලා දැම්මා. ඒක දේශපාලනයක් කිසි දෙයක් නෑ තස්තවාදී ක්‍රියාවක් ගරු කතානායකතුමනි මගේ පෞද්ගලික විශ්වාසයක. ඒ නිසා මේ රටේ ජනතාවත් එක්ක විශ්වාස කරනවා. ඒ නිසා ඒ සහෝදරයට මම නිවන් සුව ප්‍රාර්ථනා කරනවා මේ මොහොතේ මුලින්ම ඊට අමතරව ගරු කතානායකතුමනි මා විශ්වාස කරනවා අපි මේ පාර්ලිමේන්තුව තුල හැමෝටම එක වගේ කටයුතු කරන්න මට අවස්ථාව ලැබේ. මං පුළුවන් හැම වෙලාවට මේ කටයුතු කරන්න සූදානම්. ඒ නිසා අපේ පාර්ලිමේන්තුව ගරු මැති අමතුවරුන්ගෙන් මං ඉල්ලන එක ඉල්ලීමක්. ඒ ඉල්ලීම තමයි මම මූලාසනයේ කටයුතු කරන වෙලාවල්දී මං ප්‍රායෝගිකව අධ්‍යක්ෂපු දෙයක් තමයි අපේ සමහර මන්ත්‍රීවරු විනාඩි 3ක වෙලාවක් ඉල්ල ගන්න. ඉල්ලගෙන පහක් කතා කරන්න උත්සාහ කරන. ඒ පහක් කතා කරනට අමතර වැය වෙන විනාඩි 2 වෙන කාගෙන් හරි අඩු වෙන. මූලාසනයේ හැමදාම බැනුම් අහන්නේ මේකට. ඒ නිසා අපේ වගකීම අපි නීත්‍යානුකූලව මේ තියෙන සභා රීති එහෙම නැත්නම් ස්ථාවර නියෝග අනුව කටයුතු කරත් අපි අතර කවදාවත් විවේචනයක් ඇති වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අද අපි අහම්බෙන් තරඟයට ගියා. අද අපේ ආණ්ඩු පක්ෂේ මන්ත්‍රීවරු විශාල පිරිසකට මේ පාර්ලිමේන්තුවට එන්න පුළුවන් කමක් නැහැ. සමහර අය තාමත් කැලෑ වැදිලා හැංගිලා ඉන්නේ. ඒ තරමට මේ සමාජය විකෘති කරලා තියෙන මහජන නියෝජිතයට තියෙන තැන මේ සමාජයේ සමහර කොටස් කණ්ඩායම් විසින් අපිට ඒ තිබිච්ච තැන නැති කරලා තියෙන. ඒ වගේම සමාජයේ අපේ රටේ පොදු මහ ජනතාවට ප්‍රශ්න ගැටලු රාශියක් තියෙන. ඒ හැම දෙයකටම විසඳුම් හොයන්න ඕන අපි 225 දෙනාම තමයි. අපි 225 දෙනා හරියට හිටගත්තොත් මේ රටේ ජනතාවට කරන්න තියෙන යුතුයම් කොටස අපිට සර්ව සාධාරණව ඉෂ්ට කරන්න පුළුවන්. අපි මේක ඇතුලේ එක එක කණ්ඩායම් හැටියට බෙදෙන්න ඕනේ නැහැ. දැන් අද තියපු චන්දෙත් ගරු කතානායකතුමනි මා විශ්වාස කරන්නේ විඥානය කියන එක යම් තරමක් හරි දැනුණා සමහරලාට මේ බෙදීම මේ පාර්ලිමේන්තුවේ ඇති වෙන්නේ නැහැ. බහුතරයේ තියෙන්නේ කොහෙද කියන එක මේ පාර්ලිමේන්තුවේ ඉන්න 225 දෙනාගේම හදවතේ තියෙනවා. එයාට දැනෙනවා. නමුත් අපි කොහොම හරි දෙකට බෙදුණා. දෙකට බෙදිලා අපි ඡන්දෙකට ගියා. වටිනා කාලය නැති වෙලා ගියා. ඉතින් මා විශ්වාස කරනවා ආයි මේ වගේ තත්ත්වයන් නැති වෙන්න දෙන්න හොඳ නැහැ. ඊට අමතරව මේ පාර්ලිමේන්තුවේ තුල බෙදීම් හදා ගන්න හොඳ නැහැ. සමහරලාට ඊළඟට එන යෝජනාව ජනාධිපතිවරයාට අප්‍රසාදේ පල කිරීමේ යෝජනාව සමහරලාට මේ පාර්ලිමේන්තුව තුල බෙදීමක් හදන්න පුළුවන්. ඒ නිසා දැන් අපි බෙදෙන්න ඕන කාලයක් නෙවෙයි. අපි සියලු දෙනා එකතු වෙන්න ඕන කාලයක්. මේ එකතු වීම තුල පමණයි මේ රටේ පොදු මහ ජනතාවට යුතුයම් කරන්න පුළුවන්. ඒ නිසා අපි මේ 9 වෙනිදා ඇතිවෙච්ච සිද්ධියත් එක්ක අපි 225 දෙනාටම හොඳ පාඩමක් ඉගෙනගන්න පුළුවන්. ඒ නිසා අපි දැන් එකතු වෙන්න ඕන වෙලාවක්. අපි අතර බෙදීම් පක්ෂපාත තියෙන විදියක් නැහැ. ඒ නිසා අපි එකට එකතු වෙලා වැඩ කරමු. වැඩ කරලා මේ කටයුතු යුතුයම් ඉෂ්ට කරලා මේ රටේ පොදු මහ ජනතාව වෙනුවෙන් අපේ වගකීම අපි ඉෂ්ට කරමු. ඒ බව සිහිපත් කරමින් අවසාන වශයෙන් මා ඔබ හැමෝටම කියන්නේ නැවතත් මේ පාර්ලිමේන්තුවේ මම එනකොට මං කවදාවත් අනතුරු බලාපොරොත්තුෙන් ආවේ නැහැ. හැබැයි අද මට ඒ තනතුර ලැබිලා තියෙනවා. මේ ලැබෙන්නේ අපේ පක්ෂේ නායකතුමා, ඒ වගේම ජාතික සංවිධායකතුමා, අපේ පක්ෂේ මහලේකම්තුමා මාව මේ සඳහා යෝජනා කරා පක්ෂය ඇතුලේ. ඊට පස්සේ අපි ආණ්ඩු පක්ෂ කණ්ඩායමේ හැම දෙනාගේම ආශිර්වාදය මට ලැබුණා. ඒ නිසා මම විපක්ෂයේ ඉන්න අපේ බොහෝ අය මට හොරාට ඡන්ද දෙන්න කියපු ගොඩක් දෙනෙක් ඉන්නවා. ඒ තරම් මට ආදරය කරපු පිරිසක් විපක්ෂයේ ඉන්නවා. මම මූලාශ්‍රයේ වාඩි වෙලා ඉන්නකොට මේ විපක්ෂයේ ඉන්න මන්ත්‍රීවරු කීප දෙනෙක් මාව මේ පාල් මූලාසනේ ඉන්න සාධාරණම කෙනා හැටියට නම් කරා. මට ඒක ලොකු ආඩම්බරයක්. මම ඉගෙන ගත්තේ ගමේ ඉස්කෝලේක. මං අද මේ පාර්ලිමේන්තුවට එන්නේ අන්තිම හම්බන්තොට දිස්ත්‍රික්ක හද්ද පිටිසර ගමක. අපිට ලොකු පරම්පරාවක් තිබුණා. මගේ තාත්තරත් වතු පිටි ඔක්කොම තිබුණා. හැබැයි අපි නොදීවුණු මිනිස්සු. අපිට ලොකු ඉස්කෝල තිබුණේ නැහැ. අපිට ලොකු සමාජයක් තිබුණෙත් නැහැ. අපිට ආර්ථික ශක්තිය තියෙන්න පුළුවන්. මට මතකයි අපි පොඩි කාලේ අපි ගෙදර ජීවත් වෙනකොට අපේ අම්මා ඒ කාලේ අපේ ගෙදර කිරිහරක් හිටියා. ඒ කිරිහරගේ කිරි දොවලා මගේ අම්මගේ මාපට ඇඟිල්ල දෙකේම කිරි ඇදපු තන් වලින් කිරි ඇදලා කරකට ඇදලා තිබුණා. ඒ අපි දැක්කේ අපේ තියෙන දුප්පත්කම නෙවෙයි. අපි අපේ ආර්ථිකය හදාගන්න අපේ පවුල තුල දීපු ශක්තිය. ඒ නිසා අපිට පුළුවන් අපි හැමෝම එකතු වුණාම මේ රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් අපිට යුතුයම් කරන්න. ඒ නිසා අපි සියලු දෙනා එකතු වෙමු. දැන් ජාතියක් හැටියට අපි එකට එකතු ඉන්න ඕන වෙලාවක්. සමහර දේශපාලන පක්ෂ
අපි නොදන්නා විදිහට ත්‍ස්තවාදී ඛණ්ඩයම් රට තුල නිර්මාණය කරගෙන යනවා ඒක අපිට පේනවා ඒ නිසා එදා උතුරු විතරක් තිබිච්ච ත්‍ස්තවාදය ආයි දකුණට නැගෙනහිරට බටහිරට මේ සියල්ලටම ගමන් කළා ඒ නිසා තමයි මේ පාර්ලිමේන්තුවේ නියෝජනය කරන පාර්ලිමේන්තු 74 දෙනෙක් එහෙම නැත්නම් 100කට ආසන්න ප්‍රමාණයට පහුගිය 9 වෙනිදාන් පස්සේ පාක්ෂ ભેදයකින් තොර හැමෝටම යම් කාරණයකට මුහුණ දෙන්න සිද්ධ වුණා ජීවිත අහිමි වුණා ධාන වාහන දේපල මේ සියල්ලම අහිමි වුණා අපි මේව පාඩමක් හැටියට ගමු අපේ යුතුයකම අපි මේ රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් ඉෂ්ට කරමු කියලා ඔබ හැමෝටම සිහිපත් කරමින් මගේ කාර්යභාරය අවංකව ඉෂ්ට කරන බවට සිහිපත් කරමින් මා නිහඬ වෙනවා බොහොම ස්තුතියි ක්ෂණායකතුමා